සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SL YouTube channel එක අරගෙන තවත් සුපිරිම වීඩියෝ එකක් එක්ක. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියා දෙනවා අපි කොහොමද Aliexpress එකේ බෝනස් බඩි වලින් $6ක කූපන් එකක් ගන්න කියලා. ඉතින් වැඩි කතාවක් ඕනේ නැහැ. අපි කෙලින්ම යමු වීඩියෝ එකට. හරි. ඉතින් ඔයාලට මතක ඇති මම මගේ පහුගිය වීඩියෝ වලින් මම කියා දුන්නා අපි කොහොමද Aliexpress එකෙන් රුපියල් 2කට බඩු ඕඩර් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝස් ඔයාලා තාමත් බැලුවේ නැත්නම් මම description එකේ links දාන්නම්. ඒ links වලින් ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ බලන්න. ඉතින් මේ වීඩියෝ එක කරන්න කලින් ඔයාලා අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලලා එන්න. ඉතින් එතකොට තමයි ඔයාලට අනිවාර්යයෙන්ම තේරෙන්නේ මේක කොහොමද කරන්න කියලා. ඉතින් අපි මේ වැඩේ කරන්න කලින් මුලින්ම අපි Gmail එක හදා ගන්න ඕනේ. මොකද අපි Aliexpress account එකේ log වෙනවා නම් අපිට අනිවාර්යෙන් Gmail එකක් හරි වෙන account එකක් හරි තියෙන්න ඕනේ. ඉතින් මම අද ඔයාලට කියා දෙන්නේ Gmail එකක් කරා මේ Aliexpress එකට log වෙලා අපි කොහොමද කූපන් එක ලබා ගන්න කියලා. ඉතින් මේ වගේ වීඩියෝ දාපු ගමන් ඔයාලට බලන්න ඕන නම් ඔයාලා අනිවාර්යයෙන් මගේ YouTube channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell button එකත් click කරලා අපිත් එක්ක හැමදාම එකතු වෙන්න. එතකොට මම මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්නත් පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද දැන් අපි ඒක කරන්න කියලා. ඉතින් මුලින්ම ඔයාලා Gmail එක හදා ගන්න ඕනේ. ඉතින් මම හිතනවා ඔයාලා මේ වෙනකොටත් දන්නවා Gmail එක හදන්නේ කොහොමද කියලා. ඒත් මම අද ඔයාලට මේක ඉතාමත් කෙටියෙන් පෙන්නන්නම් දන්නේ නැති අයටත් එක්ක. අපි මුලින්ම යන්න ඕනේ අපේ Chrome browser එකට. ඉතින් මම මේ වෙලාවේදී පාවිච්චි කරන්නේ Chrome browser එක. ඉතින් Chrome browser එකේ ඔයාලා type කර ගන්න ඕනේ Gmail කියලා. ඉතින් මම දැන් type කර ගන්නවා Gmail create කියලා. ඉතින් Gmail create type කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ උඩින්ම පෙන්නනවා link එකක්. ඉතින් මෙන්න මේ link එකෙන් ගිහිල්ලා මුලින්ම අපි Gmail එක create කර ගන්න ඕනේ. ඉතින් Gmail එක create කරගත්තට පස්සේ තමයි අපිට පුළුවන් වෙන්නේ Aliexpress එකේ account එක හදන්න. ඉතින් මම මෙතනින් යනවා create an account කියන එකට. ඉතින් ගියාට පස්සේ මෙන්න මේ සරල step වර්ගයක් තියෙනවා. ඉතින් මේ steps ඔයාලා දැනටමත් දන්නවා මේවා fill කරන හැටි. ඉතින් මේවා fill කරන්න ඔයාලා දන්නේ නැත්නම් මම පහළ description එකේ දාලා තියෙන links වලින් මගේ පරණ වීඩියෝ බලලා ඔයාලා බලන්න කොහොමද අපි Gmail එකක් හදලා Aliexpress එකට log වෙන්නේ කියලා. ඉතින් මම දැන් මේක ඉක්මනට පුරව ගන්නවා. හරි ඔයාලට පේනවා ඉතින් මම මෙන්න මේ විදිහට මගේ විස්තර මේක ඇතුළත් කරගත්තා. ඉතින් ඊළඟට මම කරන්නේ මෙන්න මෙතන next කරන එක. ඉතින් මම ඉතාමත් කෙටියෙන් තමයි ඔයාලට මේක පෙන්නන්නේ. ඉතින් next කරාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලගේ phone number එක දීලා මේක verify කරන්න එනවා. ඉතින් ඔයාලා මේක verify කරන්න ඕනේ. ඉතින් ඔයාලා කැමති නම් මේක verify කරන්න. verify නොකරා කියලා මේක අවුලක් වෙන්නේ නැහැ. ඉතින් මම මේ වෙලාවේදී මේක verify කරන්න යන්නේ නැහැ. ඉතින් මම මෙතන මගේ birthday එක දාගන්නවා. ඉතින් එතන නම් මම ඇත්ත විස්තරයක් දාගන්නේ නැහැ. බොරු විස්තරයක් දාගන්නවා. හරි. ඊට පස්සේ ඔයාලට තියෙනවා මෙතන male ද female එක තෝරන්න. ඉතින් මම මෙන්න මේ විදිහට එක select කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට තියෙන next කරන්න. ඉතින් next කරාට පස්සේ මෙයාලා මෙන්න මේ වගේ agreement එකක් තියෙනවා. අපි මේකට agree වෙනවා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම Gmail account එක create කරලා ඉවරයි. ඉතින් මෙන්න මේ වගේ පහසු පියවර කිහිපයකින් ඔයාලටත් පුළුවන් Gmail එක create කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේකේ තවත් tab එකක් open කරලා Aliexpress වලට යන්න. ඉතින් මම දැන් පෙන්නනවා ඒක. ඉතින් මෙන්න මෙතන plus mark එක click කරාට පස්සේ මට මේකේ තව tab එකක් open වෙනවා. ඉතින් මම ඒක type කරනවා Aliexpress කියලා. ඉතින් මේක Aliexpress කියලා type කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පෙන්නනවා. ඉතින් මම මෙන්න මේ link එකට මේකෙන් log වෙනවා. ඉතින් අපේ Aliexpress interface එක මෙන්න මේක තමයි. ඉතින් ඔයාලා දන්නවා. ඉතින් මෙන්න මේ වගේ Aliexpress දැන් log වෙලා ඉන්නේ මම. ඉතින් මේක account වලට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මේක ඇතුළට sign in වෙන්න. ඉතින් sign in වෙන්න මෙන්න මෙතනින් පුළුවන් අපිට. මම මෙතන click කරලා sign in වෙනවා. ඉතින් sign in වෙද්දි මෙන්න මේ වගේ මෙතන පෙන්නන window එකක්. ඉතින් මේකෙන් මෙයාලා අහනවා අපි Gmail එකකින් sign in වෙන්නේ නැත්නම් අපේ iOS account එකෙන්ද නැත්නම් FB account එකෙන්ද කියලා. හරි මම ඉතින් මෙතන තියෙන option වලින් මෙන්න මේ ඉදි කියලා තුන click කරගන්නවා. ඉතින් මෙතන click කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ register කියන interface එකට තමයි මේක එන්නේ. ඉතින් මම මෙන්න මේ register කියන interface එකේදී මම හදපු mail එක මෙතන type කරගන්න ඕනේ. ඉතින් මම දැන් කරන්නේ මම හදපු mail එක මෙතන type කරගන්නවා. හරි. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙතන password එක type කරගන්න. හරි මම දැන් මෙතන password එක type කරගෙන ඉවරයි. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ create account කියන එක click කරන්න. ඉතින් ඔයාලට මතක ඇති මම ඔයාලට කලින් වීඩියෝ වලදී දැන් කියා දුන්නේ මෙහෙම account එක create කරන්න නෙමෙයි. ඔයාලට මම කියා දුන්නේ මෙන්න මේ Google වලින් මෙතන sign in වෙන්න. ඒත් අද මේ ක්‍රමයේදී මම ඔයාලට කියා දෙන්නේ මේක අපි register වෙලා account එකෙන් log වෙලා අපේ coupon එක claim කරගන්න හැටි. ඉතින් ඔයාලත් මේ step ටික මේ විදිහට අනුගමනය කරන්න. ඉතින් ඔයාලට මේක හරියට තේරෙන්නේ නැත්නම් මගේ පරණ වීඩියෝ බලලා ඔයාලා Aliexpress ගැන මූලික දැනුමක් අරන් ඇවිල්ලා මේක කරන්න. ඉතින් මේ මූලික දැනුම ඔයාලට තිබුණ නැත්නම් ඔයාලට මේක කරන්න බැරි වෙයි. එහෙම වුණොත් ඔයාලට සමහර තැන් මේක තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන create account කියන එක click කරනවා. ඉතින් මෙතන click කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මෙතන code එකක් ආවා. ඉතින් මේ code එක යනවා අපේ mail එකට. ඉතින් ඔයාලට දැන් තියෙන්නේ අනිත් tab එකට ගිහිල්ලා ඔයාලගේ mail එක open කරගෙන ඒකට ආපු code එක මෙතන type කරන්න. ඉතින් මම දැන් යනවා මගේ mail එකේ තියෙන tab එකට.
ඉතින් මේකට ගියාට පස්සේ ඉතින් මට පුළුවන් මගේ මේල් එකට ලොග් වෙන්න මෙතනින්. ඉතින් මම මෙතනින් ලොග් වෙලා බලනවා මගේ කෝඩ් එක. හරි දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ මගේ Gmail account එක open වුණා. ඉතින් මෙතන මගේ මේල් එකක් ඇවිල්ලා තිනවා ඔයාලට දැන් පේනවා ඇති ඒක. ඉතින් මම දැන් මෙන්න මේ Aliexpress කියන මේල් එක open කරගන්නවා. ඉතින් ඒකේ තියෙනවා දැන් කෝඩ් එකක් ඇවිල්ලා 32යි 38 කියලා. ඉතින් මම මේ කෝඩ් එක මෙතන ටයිප් කරගන්නවා. හරි. ඉතින් මේ කෝඩ් එක ටයිප් කරාට පස්සේ මෙතන තියෙනවා verify mail කියලා බටන් එකක්. ඉතින් එතන අපි ක්ලික් කරගන්න ඕනේ. ඉතින් මේක ක්ලික් කරාට පස්සේ තමයි අපේ Aliexpress account එක verify වෙන්නේ. ඉතින් මෙහෙම verify වුනේ නැත්නම් අපි දාන order cancel වෙන්න පුළුවන්. ඉතින් security error එන්න පුළුවන්, close වෙන්නත් පුළුවන්. ඉතින් දැන් අපි මේක verify කරගත්තා. ඉතින් දැන් අපිට කිසි දෙයකට බය වෙන්න දෙයක් නැහැ. ඉතින් මේ coupon එකෙන් ඔයාලා බඩු ගන්නකොට ඔයාලගේ orders close වෙන්නෙත් නැහැ, security error වෙන්නෙත් නැහැ. ඉතින් payment fail වගේ දෙයක් ආවොත් ඔයාලගේ credit card එක අවුලක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා මේකට පාවිච්චි කරන්නේ credit card එකක්ද එහෙම නැත්නම් visa card එකක්ද කියලා ඔයාලා තමයි තීරණය කරන්නේ. හරි. අපිට දැන් මේකේදී coupon එක ලබා ගන්න ඕන නම් අපි දැන් කරන්න ඕනේ මේ Chrome browser එක close කරලා Aliexpress app එකෙන් අපි log වෙන්න ඕනේ. ඉතින් ඔයාලා බලන්න ඇති මොකද කියලා. ඉතින් ඒක තමයි මේ ක්‍රමය අපි කරන්න ඕනේ පිළිවෙල. ඉතින් මම මෙන්න මේ විදිහට මම Chrome browser එක close කරගන්නවා. close කරලා මම දැන් යනවා Aliexpress app එකට. ඉතින් මේ app එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Aliexpress app එක මෙන්න මේ වගේ. ඉතින් මම දැන් කිසිම account එකකින් මේකට log වෙලා නැහැ. ඉතින් ඔයාලට මතකයි අපි දැන් Chrome එකේදී account එකක් හැදුවා. ඉතින් අපි මේ හදුපු account එකෙන් දැන් මේ Aliexpress එකේ log වෙන්න ඕනේ. ඉතින් sign in click කරාට පස්සේ ඔයාලගේ account එකට කලින් log වෙලා හිටියා නම් ඒ log වෙච්ච mail එක මෙතන පෙන්නනවා. ඉතින් මගෙත් දැන් එහෙම පෙන්නනවා. ඉතින් ඔයාලට පේනවා මේ පල්ලෙහා තියෙනවා switch account කියලා. ඉතින් මම මෙන්න මේ switch account තියෙන තැනට ගියාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් open වෙනවා. ඉතින් මේක ඔයාලට පේනවා ඇති අපි වෙනද මෙතන log වුණේ Google එකෙන්. ඒත් අද log වෙන්නේ Google වලින් නෙමෙයි. අද මම log වෙන්නේ මෙන්න මෙතන Gmail එක type කරලා. ඉතින් මේක තියෙන එක මම මකාගෙන අපි කලින් හදපු Gmail එක මෙතන type කරනවා. ඉතින් අපි Chrome එකේදී හදපු Gmail එක දැන් මෙතන type කරගන්න ඕනේ. ඉතින් මම දැන් ඒක type කරගන්නවා මෙතන. හරි මම දැන් Gmail එක type කරන් ඉවරයි. ඉතින් ඊට පස්සේ තියෙන අපිට මේකට password type කරන්න. ඉතින් ඔයාලා කලින් Chrome එකේදී හදපු Gmail එකේ password එක මෙතන type කරන්න. ඉතින් මම දැන් ඒක type කරගන්නවා. හරි ඔයාලට පේනවා ඉතින් මම දැන් Gmail එකේ password type කරන් ඉවරයි. ඉතින් ඊට පස්සේ මම මෙතන sign in කියන තැන click කරගන්නවා. ඉතින් sign in කියන click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පොඩි box එකක් open වෙනවා. ඉතින් මම මෙන්න මෙතන access කියන තැන ලබා දෙනවා. ඉතින් මේක access කියන තැන ලබා දුන්නාට පස්සේ මෙයාලා අහනවා මගේ password save කරන්නද කියලා. ඉතින් මම දැන් save password ලබා දෙනවා. ඉතින් ඊට පස්සේ verify කියලා මෙන්න මෙතන මේ වගේ එකක් open වුණා. මෙතන තියෙන්නේ site to verify කියලා. ඉතින් මම මෙන්න මේක මෙහෙම පැත්තට අද ගන්නවා. ඉතින් මේක අදගත්තට පස්සේ මෙතන loading කියලා වැටලා ඔයාලට පේනවා ඉතින් කොළ පාටින් මේක verify කියලා වැටුණා. හරි. ඉතින් ඊට පස්සේ මේක තව ඉදිරියට යනවා. ඉතින් මෙහෙම ගියාට පස්සේ ඔයාලට පේනවා ඇති ඔයාලගේ country එක මෙතන auto select වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම මෙතන phone number එකක් මෙයාලා ඉල්ලනවා. ඉතින් මේකෙදි මෙයාලා මේ කරන්නේ අපේ Gmail එක Aliexpress එකට verify කරගන්න එක. ඉතින් ඔයාලා ගාව තියෙන phone number එකක් මෙතන ලබා දෙන්න. ඉතින් ඔයාලගේ phone එකක් මෙතන ලබා දුන්නාට පස්සේ ඒ phone number එකට code එකක් එනවා. ඉතින් ඒ code එක ඔයාලා මෙතන සඳහන් කරලා මේක verify කරගන්න ඕනේ. ඉතින් මම දැන් මගේ phone number එක මෙතන type කරගන්නවා. ඉතින් ඔයාලා phone number එක දෙනකොට මේකේ බිංදුව type කරන්න ඕනේ නැහැ. ඉතින් මෙයාලා මෙතන කියලා තියෙනවා ඒක. ඔයාලා බිංදුව නැතුව 7 ඉලක්කෙම ඉඳන් ඔයාලගේ ඉතුරු number ටික type කරගන්න. දැන් මම මෙතන මගේ number එක type කරගත්තා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මෙන්න මේ next කියන button එක click කරනවා. ඉතින් මේ next කියන button එක click කරාට පස්සේ ඔයාලට පේනවා ඉතින් මෙන්න මේ වගේ මේක තවත් ඉදිරියට යනවා. ඉතින් ගියාට පස්සේ මෙන්න මෙතන code කියලා තැනක් තියෙනවා. ඉතින් ඔයාලගේ number එක මෙතන පෙන්නනවා. ඉතින් මෙන්න මෙතන get code කියන තැන මම click කරගත්තට පස්සේ මම මේ දුන්නු number එකට code එකක් මෙයාලා එවනවා. ඉතින් ඊට පස්සේ code එක මම මෙතන type කරගන්න ඕනේ. හරි මට දැන් මේ code එක ආවා. ඉතින් මම කරන්නේ දැන් මේ code එක මෙතන type කරගන්න එක. හරි. දැන් මම මේ code එක type කරගත්තා. ඉතින් ඊට පස්සේ මම කරන්නේ next කියන button එක click කරගන්නවා. ඉතින් මේක click කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන වැටෙනවා success කියලා. ඉතින් ඒ වගේම okay කියලා button එකකුත් ආවා. ඉතින් මම දැන් මගේ Aliexpress account එක සාර්ථකව verify කරගත්තා. ඉතින් මම දැන් මේක okay කරගත්තා. හරි. ඉතින් ඊට පස්සේ මට මේකට තියෙන sign in කියන තැන click කරන්න. ඉතින් click කරගත්තට පස්සේ මෙයාලා ආය අහනවා මේ password save කරන්නද කියලා. ඉතින් මම දැන් save password කියන එක දෙනවා. ඉතින් ඔයාලට දැන් පේනවා ඇති මම හදපු account එකෙන් මම දැන් log වෙලා ඉන්නේ. ඉතින් මම දැන් මේක home කියන වල ගිහිල්ලා පෙන්නන්න. ඉතින් සාමාන්‍ය පරිදි Aliexpress app එක දැන් මෙතන පෙන්නනවා. ඉතින් ඔයාලට මම අද කියා දෙනවා කිව්වේ මේකෙන් $6ක coupon එකක් ගන්න හැටි. ඉතින් මම මේක අද අරන් පෙන්නන්නේ bonus buddy වලින්. ඉතින් අපි දැන් කරන්න ඕනේ මේක bonus buddy වලට යන්න ඕනේ.
ඉතින් මේකේ බෝනස් බඩි තියෙන්නේ මෙන්න මෙතන උඩ. ඔයාලට පේනවා ඉතින් මේ coins ඒ වගේම freebies ඒ වගේම slash it මේ මෙතන තියෙනවා මේ option කිහිපයක්. ඉතින් මෙතන ඔයාලට පේනවා ඉතින් තියෙනවා බෝනස් බඩි කියලා. ඉතින් මම මෙන්න මේ බෝනස් බඩි කියන තැන දැන් ක්ලික් කරනවා. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ පෙන්නනවා ජැක්පොට් එක රුපියල් 40000ක්. ඉතින් මම මෙන්න මෙතන ඕපන් කියන එක දෙනවා. ඉතින් මේ ඕපන් කියන එක දුන්නු ගමන් ඔයාලට පේනවා ඇති congratulation කියලා රුපියල් 1211යි 765 කූපන් එකක් ආවා. ඉතින් ඒ වගේම පල්ලෙහාන් තියෙනවා shop now කියලා. ඉතින් ඒ කියන්නේ මේ කූපන් එක දැන් ඔයාලට ක්ලේම් වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පල්ලෙහාන් පේනවා ඇති order over කියලා රුපියල් 1213ක් තියෙනවා. ඉතින් ඔයාලා රුපියල් 1213ක බඩු ගත්තොත් ඔයාලට රුපියල් 1211 free. ඒ කියන්නේ ඔයාලා ගතින් යන්නේ රුපියල් 2යි. ඉතින් මේ කූපන් එක පාවිච්චි කරලා ඔයාලට පුළුවන් රුපියල් 2ක් අතින් ගෙවලා Aliexpress එකෙන් බඩු ගන්න. ඔයාලට රුපියල් 1213ක බඩු ගන්න පුළුවන්. හරි මම දැන් ක්ලෝස් කරා. ඉතින් මේ කූපන් එක දැන් ක්ලේම් වෙලා තියෙන්නේ මට. ඉතින් මම දැන් මෙතනින් බෑක් කරනවා. බෑක් කරලා මම ඔයාලට දැන් මේ කූපන් එක පෙන්නන්නම්. ඉතින් මේ කූපන් එක බලන්න අපි යනවා මෙතන account කියන තැනට. ඉතින් account කියන තැනට ගියාට පස්සේ ඔයාලා දන්නවා ඉතින් කූපන් බලන හැටි. ඉතින් ඔයාලා සමහරට දන්නේ නැති වෙන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට කියා දෙන්නම් අපි කොහොමද අපිට ආපු කූපන් එක බලන්න කියලා. ඉතින් අපි මේ account වලට ගියාට පස්සේ මේ උඩින්ම තියෙනවා කූපන් කියලා. ඉතින් මේ කූපන් කියන තැන ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට ක්ලේම් වෙච්ච කූපන් එක. ඉතින් මෙන්න මෙතන ඔයාලට පේනවා මම ඉස්සෙල්ලා ක්ලේම් කරපු කූපන් එක මෙතන කලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් මෙතන use now කියන තැන ක්ලික් කරලා අපිට පුළුවන් මේ කූපන් එකෙන් බඩු ගන්න. ඉතින් ඒ වගේම මේ කූපන් එක එක්ස්පයර් වෙන දිනයක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක දෙසැම්බර් 18 තමයි කූපන් එක පටන් ගන්නෙ. ඒ වගේම දෙසැම්බර් 22 මේ කූපන් එක එක්ස්පයර් වෙනවා. ඉතින් අපි දෙසැම්බර් 22කට කලින් මේ කූපන් එකෙන් බඩු ගන්න ඕනේ. ඉතින් ඒ වගේම තමයි මෙතන සඳහන් වෙනවා first order only කියලා. ඉතින් ඔයාලා ගන්න පළවෙනි order එකට තමයි මේ කූපන් එක වැලිඩ් වෙන්නේ. ඉතින් ඔයාලට මේ කූපන් එකට බඩු 10ක් වුණත් ගන්න පුළුවන්. ඉතින් මේ කූපන් එකේ වටිනාකමට ඔයාලට පුළුවන් ඔයාලා ගන්න බඩු වල වටිනාකම බැලන්ස් කරගන්න. ඉතින් මම්මගේ කලින් වීඩියෝ එකේදී ඔයාලට කියා දුන්නා කූපන් එකක් කොහොමද බැලන්ස් කරන්න කියලා. ඉතින් ඔයාලා තාමත් එක දන්නේ නැත්නම් මෙන්න මේ පේන වීඩියෝ එකෙන් පුළුවන් ඔයාලට ඒක ගිහලා බලන්න. ඉතින් ඔයාලා බලන්න ඔයාලා කූපන් එකක් ගත්තාම කොහොමද ඒක බැලන්ස් කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් හරියටම රුපියල් 2කට මේක බැලන්ස් කරගන්න. ඉතින් රුපියල් 2කට බැලන්ස් කරන්න නැතුව ඔයාලට ඕන නම් පුළුවන් රුපියල් 3000ක වගේ බඩුව මේක මිලදී ගන්න. ඉතින් රුපියල් 3000ක බඩුවක් ඔයාලා මිලදී ගත්තොත් ඔයාලගෙන් රුපියල් 1211ක බඩුවෙන් අඩු වෙනවා. ඉතින් ඔයාලට එහෙම කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් 1213ක බඩුව අරගෙන රුපියල් 2ක් විතරක් ඔයාලා ගතින් ගෙවලා ඔයාලට බඩු ගන්නත් පුළුවන්. ඉතින් මම දැන් මේක බෑක් කරනවා. ඉතින් බෑක් කරලා මම දැන් හෝම් වලට යනවා. ඉතින් මම ඔයාලට කෙටියෙන් පොඩි විස්තරයක් කරන්නම් මේ කූපන් එකට අපි බඩු ගන්නකොට කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් ඔයාලා මේක බලනකොට අමතරව අනිවාර්යෙන් මගේ කලින් වීඩියෝ එක බලන්න. ඉතින් ඒක ඉතාමත් පැහැදිලිව මම ඔයාලට කියා දීලා තියෙනවා. ඉතින් දැන් ඔයාලට මොකක් හරි බඩුවක් ගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙතන සර්ච් කරගන්න එක. ඉතින් මම දැන් මෙතන උදාහරණයක් වශයෙන් සර්ච් කරගන්නවා bonsai tree කියලා. ඉතින් මම මෙතන ටයිප් කරගත්තට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ රුපියල් 2 item මෙතන තියෙනවා. ඉතින් මේ රුපියල් 2 item අපිට කූපන් එකකට මිලදී ගන්න බෑ. මොකද මේවා new views item. ඉතින් අපි මේ රුපියල් 2 item නැතුව අනිත් item තමයි මිලදී ගන්න ඕනේ. මොකද අපිට කූපන් එකකට new views item පාවිච්චි කරන්න බෑ. ඉතින් මම මෙන්න මේ 555 item එක ක්ලික් කරගන්නවා. ඉතින් මේක ක්ලික් කරගත්තට පස්සේ ඉතින් මෙන්න මේ වගේ මම මේකේ විවිධ item මෙහෙම තෝරනවා. තෝරද්දී ඔයාලට පේනවා ඉතින් මේක මිල සඳහන් වෙනවා උඩින්. ඉතින් මේක රුපියල් 555යි මේක රුපියල් 880යි. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මම මේ රුපියල් 880 item එක ගත්තොත් එහෙම අපේ කූපන් එකේ තව රුපියල් 400 ගාණක් ඉතුරු වෙනවා. ඉතින් මේ 400 ගාණට මට තව item ගන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ අපි ගන්න අවශ්‍ය item ටික cart එකට add කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ අපි item එක select කරගෙන මෙතන add to cart කියන තැන click කරන්න ඕනේ. ඉතින් එතනින් ඔයාලට පේනවා මෙන්න මෙතන cart එකට add වුණා කියලා මෙතනින් වැටෙනවා. ඉතින් ඊට පස්සේ අපි cart එකට යන්න ඕනේ. ඉතින් අපි cart එකට යන ක්‍රම දෙකක් තියෙනවා. එක ක්‍රමයක් තමයි මෙන්න මෙතන උඩින්ම පෙන්නනවා cart එකේ icon එක. ඉතින් අපිට මෙන්න මෙතනින් ගිහිල්ලා cart එකට යන්න පුළුවන්. ඉතින් එහෙම නැත්නම් අපේ Aliexpress home page එකට ගිහිල්ලත් අපිට cart එකට යන්න පුළුවන්. ඉතින් මේ home page එකේ මේ පල්ලෙහා තියෙනවා cart කියලා. අපිට මෙන්න මෙතනින් cart එකට යන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනින් යනවා cart එකට. ඉතින් cart එකට ගියාට පස්සේ ඔයාලට පේනවා මට තව කූපන් එකක් ආවා. රුපියල් 706ක. ඒත් මම මේ වෙලාවේදී මේ කූපන් එක ක්ලේම් කරගන්නේ නැහැ. මොකද මම මේ කූපන් එක ක්ලේම් කරගත්තොත් මගේ අර 1200 කූපන් එක එක්ස්පයර් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ නිසා මම මේක ක්ලේම් කරගන්නේ නැතුව ඉතින් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මේ කාට් එකේ මම දැන් ගත්ත item එක මෙතන තියෙනවා. ඉතින් මේ item එක ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති රුපියල් 880 කියලා වැටුණා. ඉතින් ඒ වගේ ඔයාලට පුළුවන් ඔයාලගේ වටිනාකමට ගැලපෙන පරිදි මෙතන item ටික select කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ order place කරගන්න. හරි ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා මම අද මේ කරපු වීඩියෝ එකෙන් අපි කොහොමද Aliexpress එකේ bonus body වලින් coupon එක claim කරගන්නේ කියලා. ඉතින් මම මේ කියා දුන්න විදිහට ඔයාලා අනිවාර්යෙන් මේ coupon එක claim කරගන්න. ඉතින් මොකද මේ coupon එක ඔයාලට හැමදාම දෙන්නේ නැහැ. මේක Aliexpress එකෙන් දෙන special offer එකක්. ඉතින් මේ offer එක දීලා තියෙන මේ වෙලාවේදී ඔයාලට පුළුවන් මේ coupon එක claim කරගන්න. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මතක් කරන්න ඕනේ ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම්
මේ පල්ලෙහාදී රතු පාට subscribe button එකේ මගේ YouTube channel subscribe කරන්න. ඉතින් ඒ වගේම තමයි මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලගේ phone එකට notification එකක් ගෙන්න ගන්න ඕන නම් එහා පැත්තේ bell button එකත් click කරලා අපිත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඒ වගේම ඔයාලගේ යාළුවන්ගත් මගේ YouTube channel එක ගැන දැනුවත් කරන්න. ඉතින් එයාලටත් කියා දෙන්න කොහොමද අපි මේ Aliexpress එකෙන් coupons ගන්න, ඒ වගේම රුපියල් 2කට බඩු ගන්න කියලා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මතක් කරන්න ඕනේ ඔයාලා මේකෙදි මේල් එක හදනකොට ටෙම්පරරි මේල් හදන්න එපා. මොකද ටෙම්පරරි මේල් හැදුවොත් එහෙම ටෙම්පරරි මේල් එකක් වැලිඩ් වෙන්නේ විනාඩි 10ක් 15ක් අතර කාලයක්. ඉතින් ඔයාලට විනාඩි 15ක් අතර කාලයකදී මේ ඕඩර් එක දාගන්න බැරි වුණොත් එහෙම ඉතින් ඔයාලගේ මේ account එකට රිකවරි එකක් එන්න පුළුවන්. ඉතින් මේ වගේ ගොඩක් අය මෙහෙම ටෙම්පරරි මේල් හදලා මේ orders දාන්න ගියොත් එහෙම Aliexpress එක track වෙන්න ඉඩ තියෙනවා. කාවැය ටෙම්පරරි මේල් හදලා මේ වැඩේ කරනවා කියලා. ඉතින් එහෙම වුණොත් එහෙම මේ chance එක අපිට ඉතාම ඉක්මනට නැති වෙයි. ඉතින් මම ඔයාලට කියනවා මේ chance එක ඔයාලා නැති කරගන්න එපා. ඉතින් මේක අපි ආරක්ෂා කරගමු. ඉතින් ඔයාලා මම මේ කියා දුන්නු හරි ක්‍රමයට මේල් එක හදලා ඒ වගේම මේල් එක verify කරලා මේ විදිහට මේ coupon ලබා ගන්න. හරි මම එහෙනම් අද මගේ වීඩියෝ එක අවසන් කරන්නයි හදන්නේ. ඉතින් අවසන් කරන්න මත්තේ මම ඔයාලට මතක් කරනවා හැම සතියෙම බ්‍රහස්පතින්දාරි සිකුරාදාරි මම ඔයාලා වෙනින් ඔයාලට වීඩියෝ එක අරන් එනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා මේ වීඩියෝ එක බලන්න. ඉතින් ඒ වගේම තමයි මම වීඩියෝ එක දාපු ගමන් බලන්න ඕන නම් මතක ඇතුවේ notification button එක click කරලා මගෙත් එක දිගටම එකතු වෙන්න. ඉතින් එහෙනම් අදට මම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.